මෙන දැන් අප වෙත ලැබුණු විශේෂ පුවතක්. නියමිත පරිදි විෂය නිර්දේශය ආවරණය කිරීමට නොහැකි වුවහොත් සාමාන්‍ය පෙළ විභාගයේ කල් දැමීමට සිදුවන බව අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා ප්‍රකාශ කළා. එසේ සිදුවහොත් සාමාන්‍ය පෙළ විභාගයේ පැවැත්වෙන දිනය සති 6කට පෙර දැනුම් දෙන බවද අධ්‍යාපන අමාත්‍යවරයා පාර්ලිමේන්තුවේදී මීට ටික වේලාවකට පෙර ප්‍රකාශ කළා. එම පුවත නැවතත් නියමිත පරිදි විෂය නිර්දේශය ආවරණය කිරීමට නොහැකි වුවහොත් සාමාන්‍ය පෙළ විභාගයේ කල් දැමීමට සිදුවන බව අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා ප්‍රකාශ කළා. එසේ සිදුවහොත් සාමාන්‍ය පෙළ විභාගයේ පැවැත්වෙන දිනය සති 6කට පෙර දැනුම් දෙන බවද අධ්‍යාපන අමාත්‍යවරයා පාර්ලිමේන්තුවේදී මීට ටික වේලාවකට පෙර ප්‍රකාශ කළා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.